පිළිගන්නවා චූටි ටීචර් YouTube channel එකට. අද ඔන්න ටීචර් ගෙනත් තියෙන ක්‍රියාකාරකම ඇක්ටිවිටි එක clothing clip වලින්. clothing clip වලින් ගෙදරදීම දරුවන්ගේ සියුම් මාංශ පේශි fine motor development අපි කොහොමද කරගන්නේ කියලා මේ clothing clip වලින් බලමු. මෙන්න මේ විදිහට දරුවන්ට මෙන්න මේ ක්ලිප් එක ඕපන් කරන්න. ඒ වගේම මේ විදිහට භාජනයකට මෙන්න මෙහෙම ක්ලිප් කරන්න දෙන්න. ඒ තුලින් දරුවන්ගේ චූටි අත්වල තියෙන සියුම් මාංශ පේශි හොඳින් ක්‍රියාත්මක වෙනවා. පැන්සල හුරු කරවීමටත් මේ ක්‍රියාකාරකම උපකාරී වෙනවා. මොකද චූටි අත්වලින් පැන්සල අල්ලන්න හුරු කරන්න කලින් මේ වගේ ක්‍රියාකාරකම් කරාම ඔවුන්ට ඉතාමත් හොඳින් පුළුවන් වෙනවා පැන්සල භාවිත කරන්න. ඒ වගේම ක්ලිප් කරපු ක්ලිප් ටික රිමූව් කරලා නැවත භාජනයට දාන්නත් දරුවන්ටම දෙන්න. සෙකන්ඩ් ඇක්ටිවිටි එකේදී වෙන්නේ දරුවන්ට කලර්ස් ඉන්ට්‍රොඩියුස් කරන්න. මෙන්න මේ විදිහට ක්ලෝතින් ක්ලිප් එක අදාළ කලර් එකේ බාස්කට් එකට ක්ලිප් කරන්න දෙන්න තමයි දරුවන්ට කරන්න දෙන්න තියෙන්නේ. ඉතින් පළවෙනි ක්‍රියාකාරකමේදී දරුවන්ට පැන්සල භාවිතයට හුරු කරවීමට සියුම් මාංශ පේශි සංවර්ධනය වීමට උදව් උපකාරී වෙනවා. වගේම මේ ක්‍රියාකාරකම තුළින් දරුවන්ට වර්ණ හඳුන්වා දීමට ඒ වගේම ඔවුන්ට මේ කලර්ස් මතක තියාගන්න කරන්න පුළුවන් ඇක්ටිවිටි එකක් මේ ක්‍රියාකාරකම.